නමස්කාර වේවා බුදුරුවනට සමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමින් වහන්සේට අප සියලු දෙනාගේම ආදර ගෞරව නමස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, ඊටාම කලාතුරකින් තමයි බුදුරජාණන් වහන්සේ නමක් ලෝකේ පහළ වෙන්නේ. ඒ බුදුරජාණන් වහන්සේ පහළ වීමෙන් ශ්‍රී සද්ධර්ම රත්නේ ලෝකේ පහළ වෙනවා. බුද්ධ රත්නයත් ධම්ම රත්නයත් නිසා ඒ ශ්‍රාවක සංඝ රත්නේ ලෝකේ පහළ වීම සිද්ධ වෙනවා. සසරේ පුරන ලද පින් බලය ඇති වාසනා ගුණ ඇති අය බුදුරජාණන් වහන්සේගේ ධර්මයට ලං වෙනවා. ඒ ධර්මයේ විසින් තමන්ගේ ජීවිතය ආලෝකමත් කරගන්නවා. සසර පුරාම අරගෙන ආපු අවිද්‍යාව නම් වූ අන්ධකාරය, කෙලෙස් වලින් හටගත්ත මේ ජීවිත අඳුර ධර්මයෙන් දුරු කරලා ජීවිතයේ ආලෝකයේ කරා රැගෙන යනවා. පින්වත්නි, මේ ධර්මය බොහෝ දෙනෙකුට අහන්න සලස්වනවා කියන්නේ බොහෝ දෙනෙකුගේ යහපත ඉෂ්ට සිද්ධ කරනවා කියන කාරණේ. ඉතින් අද දවසෙත් මේ දහම් ප්‍රදීප වැඩසටහන සඳහා දායකත්වයේ දක්වන්නේ බෝයගම පදිංචි රංජිත් මංචනායක මහත්මයා සහ ධනංජය මංචනායක මහත්මයා ඇතුළු පවුලේ පින්වතුන් විසින්. ඉතින් අද දවසේ මේ සිදු කරන ධර්ම දානමේ පින ගැන හිතලා බොහෝම සතුටු වෙන්න. තමන්ගේ ජීවිතයට උදාර වූ පුණ්‍ය ධර්මයක්, මෙලොව ජීවිතයේ සැප ඇති කරන, පරලොව සුගති සම්පත් සලසා දෙන උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයට උපකාර සලසන මහානීය පින්කමක් ඔබ මේ උදෑසන කාලේ රැස් කරගන්නේ. පින්වත්නි, අපි මේ දවස්වල ඉගෙන ගනිමින් සිටියේ දෝතක සූත්‍රය. කුද්දක නිකායේ සුත්ත නිපාතයට අයිති පාරායන වර්ගයේන සූත්‍ර දේශනා. බුදුරජාණන් වහන්සේ මේ දෝතක බ්‍රාහ්මණයාට කියා හිටිනවා, කිත්ත ඉස්සාමි තේ සන්තිං දිත්තේ ධම්මේ අනීතිහං. පින්වත් දෝතකය, මේ ලෝකේ යම් දුකක් තියෙනවා නම් ආන්නේ දුක හොඳට හඳුන ගන්න කියනවා. පින්වත්නි, අපිට මේ සසරෙද්දී අපේ ජීවිතවලට දුකක් එද්දී අපි හැමදාම කරේ අඬපු එක. හැමදාම පටාචාර වගේ ඇඬුවා. කිසා ගෝතමී වගේ ඇඬුවා. හැමදාම කඳුළු සාගරයට තවත් කඳුළු එකතු කළා. හැමදාම මේ මහ පොළවට පස් එකතු කළා. ඒ වගේ මහා සාගරයේ පරයා බීපු කිරිවලට තවත් කිරි එකතු කළා. ඔය විදිහට මේ ගෙවාගෙන ආපු සසරේ දුක් විඳා විතරයි දුක අවබෝධ කරන්න අපිට අවස්ථාවක් ලැබුණේ නැහැ.
ඒකට හේතුව තමයි අපි විසින් අවබෝධ කළේ නැත්තේත්, අපි විසින් ප්‍රඥාවෙන් දැක්කේ නැත්තේත්, අපි විසින් වටහා ගත්තෙත් නැත්තේ මෙන්න මේ දුක. එතකොට දුක තිබෙන්නේ අඩන්ට නොවේ. ඒ දුක තියෙන අවබෝධ කරන්නයි. බුදුරජාණන් වහන්සේ ළඟට පටාචාරා අඬාගෙන පිස්සියක් වගේ ඒ ශෝකයෙන් බරිත වෙච්ච සිතින් සිහි මුලා වෙලා බුදුරජාණන් වහන්සේ ළඟට එද්දී අපේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ වදාළේ, පින්වත් නැගණිය සිහිය එළව ගන්න, සිහිය පිහිටුව ගන්න. සසරේ කාශ්‍යප බුද්ධ කාලේ අවුරුදු 20000ක් කල් බඹසර රකිමින් සසුන් බඹසරේ යෙදුනේ කී ආනිසංසේ කල්ප ලක්ෂයක පාරමිතාවක් සම්පූර්ණ කරලා හිටපු එකේ ආනුභාවයේ කොච්චරද කියන්නේ. බුදුරජාණන් වහන්සේ සිහිය පිහිටුව ගන්න නැගිනියනි කියනකොටම සිහිය පිහිටියා. එතකොට මෙතන හිටපු උපාසිකාවක් සලුවක් දුන්නා. නැගිනියනි මේක පොරව ගන්න කියලා. සිහිය පිහිටනවත් සමගම ඇගේ හිරියොතක් පිහිටියා. ඉක්මනින් අර සලු පොට ලැජ්ජා ඇතිවන තැන් වසාගෙන සංවර වුණා. බුදුරජාණන් වහන්සේ වදාලා, පටාචාරාවෙනි, ඔබ ඇඬුවේ මේ ජීවිතේ විතරක් නෙවෙයි. ගෙවාගෙන ආපු සසරේ අම්මා මැරිලා ඔබ අඬද්දී, ප්‍රිය විප්‍රයෝගයෙන් ඔබ අඬද්දී තමන්ගේ දෙනතින් වැහුණ යම් කඳුලක් ඇද්ද, ඒ කඳුළු සතර මහා සාගර ජලයට වැඩි කියලා වදාළේ. දැන් පටාචාර ටික ඒ දුකට සංවේදී වෙනවා. කලින් සසරේ සාගරයකට සතර මහා සාගර ජලයට වඩා අඬපු කෙනා ඒ දුක ගැනම සංවේදී වෙනකොට ඒ දුක අවබෝධ කරනවා. ඊළඟට වදාලා පටාචාරාවින, ඔබ මේ ජීවිතේ විතරක් නෙමෙයි තාත්තා මැරිලා ඇඬුවේ. ගෙවාගෙන ආපු සසරේ පියාණන් මරණයට පත් වෙද්දී ඔබේ දෙනෙතින් ගලාගෙන ගිය යම් කඳුලක් ඇද්ද, ඒ කඳුල සතර මහා සාගර ජලයට වැඩි කියලා වදාළේ. ඊළඟට සහෝදරයා මැරිලා, ප්‍රිය වූ ස්වාමියා මැරිලා, ප්‍රිය වූ දරුවන් මැරිලා ඔබ අඬද්දී ගලාගෙන ගිය යම් කඳුලක් ඇද්ද දෙනෙතින්, දෙනෙතින් රෝරා වැටුණු යම් කඳුලක් ඇද්ද, ඒ කඳුලටත් වඩා සතර මහා සාගර ජලය පරයා ඔබ අඬලා තියනවා කිව්වා. සතර මහා සාගර ජලයට වඩා ඔබ අඬලා තියනවා කිව්වා. දැන් පටාචාරා ටික මේක තේරුම් ගන්නවා. පටාචාරා භික්ෂුණිය සෝවාන් ඵලයටපත් වුණා. දැන් බලන්න මේ සංසාර ජීවිතේ දුකට සංවේදී වෙන කෙනා දුක අවබෝධ කරනවා. දුක හඳුන ගන්නවා. යා මේක තමයි ජීවිතේ ඉපදීමත් එක්ක තමන්ට ලැබුණු උරුමේ, තමන්ට ලැබුණු දායාදේ, දුක නම් වූ දායාදේ, දුක නම් වූ දෑවැද්ද. ඊළඟට පටාචාරා භික්ෂුණීන් වහන්සේ නමක් බවට පත් වුණා. ඇය හොඳ සිහිනුවණින් තමන්ගේ ජීවිතේ සංවේග කර අවස්ථා නිතර සිහි කළා. ඊළඟ අවස්ථාවක ඇය එළියේ සක්මනේ සක්මන් කරමින් වැඩ සිටියා. ඊළඟට රාත්‍රියේ පළමු යාමේ සැතපෙන්න කියලා හිතාගෙන කුටියට වඩින්ට කලින් පාදෝවණය කරගන්න කල්පනා කළා. ඇය දිය භාජනයෙන් වතුර ස්වල්පයක් අරගෙන දෙපා වලට දාගත්තා. දෙපා වලට වැක්කිරුණු වතුර ටික දුරක් ගලාගෙන ගිහින් පොළවේ කිඳා බැස්සා. දැන් ඇය ජීවිතේ සිහි කරපු ධර්මයේ, ජීවිතයේ තුල තියෙන මේ දුක ඇය සිහි කළා. මේ වගේ තමයි ජීවිතේ කුඩා අවදියේත් මේ ජීවිතය අත්හරින්න සිද්ධ වෙනවා. ඇයි කුඩා දරුවෝ දෙන්නෙක් මේ එදා රාත්‍රියේ බිහි වුණ දරුවා පහුවදා මුකුස්සට බිලි වුණා. ඊට වසර 2-3 වයස ඇති තමන්ගේ ඊළඟ ලොකු දරුවා උකුස්සඩ හැගෙන ගියා. ගඟට බිලි වුණා. බලන්න එතකොට ඇයි කල්පනා කළා මේ වගේ තමයි කුඩා වෙදියේදීත් සත්වයෝ මැරෙනවා. ඊළඟට ආයිත් දෙපා වලට පැන් දාගත්තා.
වතුර දාගත්තා. ඊටත් වඩා ටිකක් දුර ගිහිල්ලා පොළවේ වතුර කිඳා බැස්සා. ඇයි කල්පනා කළා තරුණ අවස්ථාවෙත් මරණයටපත් වෙනවා. ඊළඟට ආයෙත් දැන් තමන්ගේ ස්වාමියා තමන්ගේ ප්‍රිය සහෝදරයා තරුණ අවදියේදීම මරණයටපත් වුණා. ඊළඟට ආයෙත් වතාවක් වතුර දෙපා වලට දාගත්තා. ඊටත් වඩා ඈතට වතුර පාර ගලාගෙන ගිහින් පොළවෙහි උරාගත්තා, කිඳා බැස්සා. පටාචාරා භික්ෂුණීන් වහන්සේ කල්පනා කළා මේ වගේ තමයි සමහර අය වයසට ගිහින් ආයුෂයේ කෙරවල කොට මරණයෙන් අවසන් වෙනවා. ඇයි තමන්ගේම ප්‍රිය වූ අම්මයි තාත්තයි සිටු මාලිගාව කඩාගෙන වැටිලා සහෝදරයත් එක්කම මරණයටපත් වුණා. ඉතින් මේ විදියට මේ ජරා මරණයන්ගේ ස්වභාවය, දුකේ ස්වභාවය හොඳට පටාචාර භික්ෂුණීන් වහන්සේ සිහි කරද්දී ඇය පාදෝවණය කරලා අවසන් වුණා. ඊට පස්සේ අය කුටියට වැඩියා. කුටියට වඩිද්දී කුටියේ පහන්ෙන් එළියෙන් කුටිය එළියවත් වෙලා තිබ්බේ. දැන් සැතපෙන්න කාලයයි. පටාචාරා භික්ෂුණීන් වහන්සේ මනා සිහිනුවණින් යුක්තව ඒ පහන් දැල්ල නිවන අදහසින් තෙරය පිටිපසට ඇද්දා. අදිනකොට ගිනි සිල නිවෙනකොට පහන් සිල නිවෙනකොට ඇයගේ ප්‍රඥා ලෝකයේ දැල්වී ගියා. අවිද්‍යාව නම් වූ අඳුර දුරු වී ගියා. ඇය සව් කෙලෙසුන් නසා උතුම් අරහත්ත්වයටපත් වුණා. පස්සේ කාලෙක විනේදර භික්ෂුණීන් අතරින් අගතනතුරු ලැබුවා. ඨානාන්තර ලැබුවා. කල්ප ලක්ෂයක පාරමිතාව පුණ්‍ය ප්‍රාර්ථනාව ඉෂ්ට සිද්ධ වුණා. දැන් බලන්න මේ දුකට සංවේදී වෙනවා කියන එක පුදුම එකක්. දැන් අපේ රටේ මීට අවුරුදු ගානකට කලින් සුනාමි ව්‍යසනයක් ආවා. 50000ක් විතර මිනිස්සු මැරුණා. නමුත් මිනිස්සුන්ට කාලයක් යනකොට ඒව මුකුත් මතක නැහැ. දැන් මෑත භාගයේ කොරෝනා ව්‍යසනයෙන් බොහෝ දෙනා මරණයටපත් වෙනවා. මිනිස්සුන්ට ගාණක් නැහැ. නමුත් බුද්ධිමත් අය ඔය අතර ඉන්නවා. ඒ අයට තමයි මේ ධර්මයේ තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ වදාළේ පඤ්ඤාවත්ත සායන් ධම්මෝ නායන් ධම්මෝ දුප්පඤ්ඤස්ස. මේ ධර්මයේ තියෙන්නේ ප්‍රඥාවන්තයාටයි. දුෂ්ප්‍රඥ කෙනාට නොවේයි කියලා. ඉතින් මේ ලෝකේ බුද්ධිමත් අය මේ දුක යමෙකුට සංවේදී වෙනවා නම් ආන්නෝ සසරේ ප්‍රඥාව ලැබීම පිණිස රැස් කරන ලද පින් ඇති කෙනෙක්. ආන්නේ කෙනාට මේක තේරෙනවා. බුදුරජාණන් වහන්සේ වදාළා ආන්නේ කෙනා හොඳට මේ ලෝකේ දුකක් තියෙනවා නම් ඒක අඳුනගෙන මොකද කරන්නේ? සිහි නුවණින් මේ ලෝකයේ තුල හැසිරෙනවා. දැන් එයා මේ දුක සකස් වෙන වැඩපිළිවෙලේ නෙමෙයි ඉන්නේ. යම් විදියකින්ද දුක ගෙවි යන්නේ. යම් විදියකින්ද දුක රැස් වෙන්නේ නැත්තේ ආන්නේ පිළිවෙලට තමන්ගේ ජීවිතේ හසුරුව ගන්නවා. බුදුරජාණන් වහන්සේ වදාලා යං විදිත්වා සතෝචරං තරේ ලෝකේ විසත්තිකං. ආන්නේ කෙනා මේ විසත්තිකාව නම් වූ තණ්හාව දුරු කරලා තණ්හා සැඩදිය කඳ දුරු කරලා එතරෙටම යා ගන්නවා. ඉතින් ආන්නේ තණ්හාව දුරු කරන ධර්මයේ තමයි දෝතකය මම ඔබට දැන් කියලා දෙන්නේ. ඉතින් ඒ වෙලාවේ මේ දෝතක බුදුරජාණන් වහන්සේට කියා හිටිනවා තං චහං අබිනන්දාමි මහේසි සම්ති මුත්තමං යං වේදිත්වා සතෝ චරං තරේ ලෝකං විසත්තිකං. භාග්‍යතුන් වහන්සේට දෝතක කියනවා මහා ඍෂියෝ මුනිදානනි ලෝකේ යම් දුකක් වේ නම් මං ආන්නේක හොඳට හඳුන ගන්නම්. මං ඒ දුක ගැන සංවේදී කෙනෙක් වෙන්නම්. සිහිනුවණින් කල් ගෙවමින් මේ ලෙස හැසිරෙන සමනා මේ තණ්හාව නම් වූ සැඩ දිය කඳ තරණය කරන්නේ නම් තම තමන්ට මේ තණ්හා සැඩ දිය කඳ තරණය කළ බව අත්දකින්න පුළුවන් නම් ආන්නේ උත්තම ධර්මය වූ
ඒ අමා නිවන ගැන වදාළ ධර්මයේ මමත් ආදරෙන් පිළිගන්නම් කියනවා. දැන් බලන්න ඔහු කැමති දුක අවබෝධ කරන්න. දුක අවබෝධ කරලා මේ තණ්හා සැඩ ගංගාවෙන් එතෙර වෙන්න නැවත නැවත අපිට දුක හදලා දුන්න. බුදුරජාණන් වහන්සේ වදාළේ කොහොමද? කතමංච බික්කවේ දුක්ඛ සමුදයං අරිය සත්‍යං. මාන්නේ මොකද්ද මේ දුක හට ගැනීම නම් වූ ආර්ය සත්‍ය කියන්නේ? යායන් තණ්හා යම් මේ තණ්හාවක් ඇද්ද පෝනෝ භවිකා පුනර්භවය ඇති කරන නන්දි රාග සහගත ආස්වාදෙන් ඇලෙන తත්‍ර తත්‍රාබිනන්දිනී ඒ තන සතුටින් පිළිගන්න යම් මේ කාම තණ්හාවක් ඇද්ද භව තණ්හාවක් ඇද්ද විභව තණ්හාවක් ඇද්ද ඕනෝක තමයි දුක හට ගැනීම නම් වූ ආර්ය සත්‍ය කියලා භාග්‍යතුන් වහන්සේ වදාළේ. එතකොට යම් යම් තැනක අපි උපදිනවද ඒ තැන ඇලිලා වාසය කරන්න මේ හිත ලෑස්ති. අපි පෙරේත ලෝකෙට ගියොත් කෙලසොම්සොට්ටු හරි අනුභව කරමින් වාසය කරන්න මේ හිත පෙළඹෙනවා. අසූචි අනුභව කරන සත්වයන් අතර ඉපදුනොත් ඒ සත්වයන්ගේ මානසිකත්වය තියෙන මෙහෙම කියනවා. අසූචි වලට ඉව අල්ලල් ඉන්නවා කියනවා. බැරි වෙලාවත් අසූචි ගඳක් ආවොත් මං ගිය ගමන් කනවා කියලා විතර්කයේ ඇතුව කින දුවන්නේ. එතකොට බලන්න කොච්චර මේ ඒ තැන සතුටින් පිළිගන්නවද කියලා. දැන් පෙරේතයෝ විශාල පිරිසකට මේ පුංචි සෙම ටිකක් මේ පුංචි සොටු ටිකක් දැක්කොත් කෙල ටිකක් දැක්කොත් ලේසරව ටිකක් දැක්කොත් පෙරේතයෝ විශාල ගාල ගෝටියකට ලක් වෙනවා. එකිනෙකා මේ කෙල ටික අනුභව කරන්න සෙම ටික අනුභව කරන්න මේ රුධිරය ටික බොණ්ඩ මේ පිතසෙම සරව ආදී දේවල් අනුභව කරන්න මහා වෙහෙසක් ගන්නවා. එකිනෙකා ගුටි බැට ගහ ගන්නවා. දැන් ඔය නාග ප්‍රේතවත්වයේ තියෙනවා. ඒ අම්මයි තාත්තයි දන් දෙනකොට ඒ දරුවෝ දන් දෙනකොට අම්මයි තාත්තයි ගරහන උඹලට ඕවා ලේසරව වෙන්න ඕනි කී ගරහනවා. නුඹලා මේ නිර්පරාදී මේ මුඩු මහණුන්ට දන් දෙනවා. නුඹලට ඔය දානේ දෙන දානේ ලේසරව වෙන්න ඕනි කියලා සාප කළා. පින්වත්නි බලන්න අනුන්ට කරන සාපේ ධර්මයේ හැසිරෙන අයට කරන සාපේ තමන් කරා එනවා බූමරංගෙ ගැහුවා වගේ. අපි අනුන්ට වචනෙන් ප්‍රහාරයල කරනවා ඒව අපිට මෙනවා. ඊට පස්සේ මේ දෙන්න උපන්න මේ අම්මයි තාත්තයි උපන්නා පෙරේත ලෝකේ. මේ දෙන්නගේ අත්වල තියෙනවා යගදාවල් වගේ කටු තියෙන විශාල ආයුධ දෙකක් පොළු දෙකක්. මේ දෙන්න එකිනෙකාට ගහ ගන්න හොඳ හැටියට. අම්මා තාත්තට ඒ අර විශාල පොල්ලෙන් තඩි බානවා. අම්මා අර කටු තියෙන විශාල යගදාවෙන් තාත්තට තඩි බානවා. මේ පෙරේත ලෝකේ. එතකොට විශාල ගෙඩි එනවා කියන ශරීරේ. ඇවිල්ලේ මේ ගෙඩි පුපුරනවා කියනවා. දැන් ලේ සැරව ඇඟ දිගේ වැක්කිරෙද්දී එකිනෙකාගේ ශරීර වලින් වැක්කිරන ලේ එකිනෙකාගේ ශරීර වලින් ගලන සැරව මේ පෙරේතයෝ දෙන්න අනුභව කරන්න කියනවා. දැන් බලන සංඝයාට දෙන්න හදන දානෙට මේව නුඹලාට ලේසරව වයන් කියද්දී ඒවම පෙරේත ලෝකෙදී අනුභව කරන්න සිද්ධ වුණා. හැබැයි ඒත් පෙරේත ලෝකෙට ආසයි. ඒ තන සතුටින් පිළිගන්නවා. බලන්න මේ තණ්හාවේ ස්වභාවය. දැන් බලන්න පුංචි දරුවෝ සෙල්ලම් ගෙවල් හදාගෙන මේ පොඩි බෝනික්කෝ පොඩි සෙල්ලම් බඩු වලට කොච්චර ඇලුම් කරනවද කියලා. ඒක තමයි ඒගොල්ලන්ගේ ලෝකේ. ඊට පස්සේ තරුණ වුණාට පස්සේ සෙල්ලම් බඩු වලට ආසාවක් නැහැ. ඊට පස්සේ හරි ආසයි විලාසිතා කරන්න, ස්ටයිල් කරන්න. එක රටාවට තරුණ දරුවෝ කොණ්ඩේ කපනවා. එක රටාවට ඇඳුම් අඳිනවා. එක රටාවේ නූල් පළඳිනවා. එක ආයිත්තන් අඳිනවා. දැන් අලුත් දේවල් දැන් ඔය එක ෆෝන් වර්ග එක මේ තාක්ෂණික උපකරණ හොයනවා. සමහර ඒවට ඇලිලා වාසය කරනවා. ඒතර තරුණ කාලේ ඇලිලා ඉන්නේ වට. එතකොට තරුණ කාලේ පුතාලා මේ කාන්තාවන් සොයනවා. ඊට පස්සේ කාන්තාවන් පුරුෂයන් හොයනවා. ප්‍රේමයෙන් අන්ධ වෙලා ප්‍රේමයට මැලිලා
ප්‍රේමයෙන්ම ජීවිතේ වනස ගන්න චරිත කොච්චර තියෙනවද? එතකොට ඒ වයසේ ඇලිලා තියෙන එතෙන්ටයි. ඊළඟට මැදි වයසට එනකොට ඔන්න බිරිඳට ආදරය කරනවා. ඒක තමයි ජීවිතේ. ස්වාමියාට ඇලුම් කරනවා. ඒක තමයි ජීවිතේ. දරුවෝ ලැබුණා නම් දරුවන්ට ඇලුම් කරනවා. ඒ තන සතුටින් පිළි අරගෙන එතරම් වාසය කරනවා. ඊට පස්සේ දරුවෝ ලොකු මහත් වෙනකොට දරුවෝ ගණන් ගන්නෑ. අම්මලා තාත්තලා වයසයි. දැන් දරුවෝ ගණන් ගන්න නැති නිසා මුණුබුරන්ගේ ඇඟේ එල්ලෙනවා. දරු මුණුබුරන් විඹිඹා දරු මුණුබුරන් ඔක්කේ ගහගෙන දරු මුණුබුරන් පිරිවරාගෙන මුණුබුරන්ගෙන් සතුටු වෙවි ඉන්නවා. මරණයටපත් වෙලා ඇලුනේ යම් තැනකට දාන්න දෙන්න වෙනවා. බුදුරජාණන් වහන්සේ වදලා ගෙදෙට්ට හැරෙන තුම්මන් හන්දි ඉන්නවා කියන බලාගෙන. ගෙදර බිත්තියෙන් එහා පැත්තේ ඉන්නවා කියනවා. ගෙයි මුල්ලේ දොර ආස්සේ ඇඳන් යට ওই වගේ ඉන්නවා කියනවා. එතකොට බලන්න ඒ තැන ඇලී සත්‍ය වාසය කරනවා. මේ දෝතක කියනවා ස්වාමීනි ආන්නේ තණ්හා සැඩදිය කඳ. යන තැන සතුටින් පිළිගන්න ආස්වාදයෙන් ඇලෙන පුනර්භවය ඇති කරන්නේ තණ්හා සැඩදිය කඳ මම තරණය කරන්නම්. මමත් ඒ අමා නිවන නම් වූ උත්තම ධර්මයේ ආදරෙන් පිළිගන්නම් කියලා කිව්වා. බුදුරජාණන් වහන්සේ වදාලා යං කිංචි සම්පජානාසි උද්දං අදෝ තිරියං වාපි මජ්ජේ ඒතං විදිත්වා සංගෝති ලෝකේ භවා භවායමා කාසි තණ්හන්ති. බුදුරජාණන් වහන්සේ දෝතකට කියනවා පින්වත් දෝතක දැන් ඔබ හොඳ සිහිනුවණින් මේ ධර්මයේ දැනගන්න. කොහොමද දැනගන්න ඕනේ? උද්දං අදෝ තිරියං වාපි මජ්ජේ. ඒ කෙනාට දැනගන්න කියනවා උඩ පැත්ත ඉහළට තියෙන කුමක්ද කියලා දැනගන්න කියනවා. පහළට තියෙන කුමක්ද කියලා දැනගන්න කියනවා. මැද තියෙන කුමක්ද කියලා දැනගන්න කියනවා. දේශනා කරන උඩ කියලා කිව්වේ අනාගතය ගැන. දැන් බලන්න අපේ ජීවිතේ පැතුම් තියෙන මගේ රූපෙ මෙසේ වේවා. මට අනාගතයේ මෙහෙම රූපයක් තියෙනවා නම් අනේ මේ වර්තමානයේ දින දුක් පීඩා නැතිලා අනාගතේ හොඳට සැප සනීපෙට ඉන්නේ නැත්නම් ඊට පස්සේ හඳුනා ගන්න දේවල් මගේ මට අනාගතයේ මේ දේවල් හඳුනා ගන්න තියෙනවා නම් ඊට පස්සේ මේ විදිහේ චේතනාවක් තියෙනවා නම් මේ විදිහේ විඥානයක් තියෙනවා නම් කියලා ඔන්න කල්පනා කරනවා මේ විදියට වෙනවා නම් හොඳයි කියලා. ඒක උඩ කියනවා. ඊළඟට අධෝ කියලා කියන්නේ යට කියලා කිව්වේ අතීතේ. අතීතං නිරුද්ධං විපරිණතං. අතීතයට ගියපු වෙනස් වෙලා ගියපු නිරුද්ධ වෙලා ගියපු එකක්. එතකොට එයාට සිහි කරන්න වෙන්නේ මගේ රූපේ මෙහෙම තිබ්බා. මං ඒ කාලේ මෙහෙම වින්දනයන් වින්දා. මෙහෙම සැප වින්දා. මේ විදියට දුක් වින්දා. මෙහෙම කියලා සිහි කරන්න පුළුවන්. ඊළඟට මේ දේවල් මම අඳුනගත්තා. ඒ කාලේ අරයා මෙහෙමයි මෙයා මෙහෙමයි. ඔන්න අඳුනගතපුවා සිහි කරනවා. ඊළඟට අතීතයේ මම හිතපු පැතුපු විදිය මේ වගේ. ඔන්න සිහි කරනවා. ඊළඟට මම අතීතයේ දැනගත් දේවල් මේ වගේ කියලා ඔන්න අතීතයේ පංච උපාදානස්කන්ධය තියෙනවා. දේශනා කරනවා තිරියංචාපි මජ්ජේ මේ වර්තමානයේ තමයි කියනවා මැද. එහෙනම් දැන් අපිට වර්තමානයේ පංච උපාදානස්කන්ධ ජීවිතයක් ලැබිලා තියෙනවා. ඊළඟට දේශනා කරනවා උඩ කියලා කියන්නේ කුසලය කියනවා. දස කුසලයේ බෝධිපාක්ෂික ධර්ම මේවා තමයි කුසල්. ඊළඟට අදෝ කියලා කිව්වේ අකුසල ධර්මයන්. ඊළඟට මැද කියලා කිව්වේ අව්‍යාකෘත ධර්මයන්. කුසල් අකුසල් නැති තැන අමා මහ නිවන ගැන කරන කතාව. ඒකට නිවන් දැකපු රහතන් වහන්සේ මරණින් මත්තේ ඉන්නවද නැද්ද ආදී වශයෙන්
ඒක තමයි කියන මැද. දැන් බලන්න පැනවීමක් නැහැ. අසංකත ධාතු වෙච්ච අමා නිවන රහතන් වහන්සේ ස්පර්ශ කළාට පස්සේ පණවන්න පැනවීමක් නැහැ. ඒ රහතන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ මේ ආකාරයි රහතන් වහන්සේගේ විඥානය කියලා පැනවීම පණවන්න බෑ. මොකද රහතන් වහන්සේලාගේ රහතන් වහන්සේලාගේ ගුණ අප්‍රමාණයි. මනින්න බෑ. ඊළඟට ඒ කෙනා සිහි කරනවා උද්දං කියන්නේ අරූප ධාතුව. අරූප ධාතුව කියලා කිව්වේ ආකාසානංචායතනේ සමාධි ඉපදීමෙන් උපදින ලෝකේ. ඊළඟට විඥානංචායතන ඉපදීමෙන් උපදින ලෝකේ. ඊළඟට ආකින්චඤ්ඤායතන සමාධි ඉපදීමෙන් උපදින ලෝකේ. නේව සංඥා නා සංඥායතන ඉපදීමෙන් උපදින ලෝකේ. එතකොට පින්වත්නි ආකාසානංචායතන ලෝකේ ආයුෂ කල්ප 20000යි. ඊළඟට විඥානංචායතන ලෝකේ ආයුෂ කල්ප 40000යි. ආකින්චඤ්ඤායතන ලෝකේ ආයුෂ කල්ප 60000යි. නේව සංඥා නා සංඥායතන ලෝකේ ආයුෂ කල්ප 80000යි. බලන්න එතකොට මේ සමාධියක් උපදවලා යන තැන්. එතකොට මේ ශ්‍රාවකයා තේරුම් ගන්න ඕන කිව්ව මේ උපත් උඩ තියෙනවා. ඒක තමයි ඉහළ කියන්නේ. ඊළඟට අධෝ කියලා කිව්වේ යට දිශාව කිව්වේ මොකද්ද? දේශනා කරනවා මේ කාම ධාතුව. දැන් ධාන සමාධි සමාපatti ඇති කරගන්න බැරුව කාමයන්ටම ගිජු වෙලා කාමයන්ම පතාගෙන වාසය කරද්දි කාම ලෝක 11ක උපදිනවා. ඒක තමයි යට කියලා කිව්වේ. මේ මිනිස් ලෝකෙත් කාම ලෝකයක්. තව මිනිස් ලෝකෙට වඩා ගොඩාක් සැප තියෙන මනින්න බැරි තරම් සැප තියෙන දිව්‍ය ලෝක 6ක් තියෙනවා. චාතුම් මහරජික, තාවතින්ස, යාම, තුසිත, නිම්මාන රති, පරිනිම්මිත වසවර්ති කියලා දිව්‍ය ලෝක 6ක් තියෙනවා පින්වත්නි. එතකොට ඒකත් අයිති කාම ලෝකයටම. දැන් මේ අපි කතා කරපු 7 අයිති සුගතියටයි. හැබැයි දුක් විපාක විඳින කර්මයන්ගේ බලවත් බව විඳින තැන් 4ක් තියෙනවා. ඒක තමයි නිරය, තිරිසන්, പ്രേත, අසුර කියලා කියන්නේ. ඉතින් භාග්‍යතුන් වහන්සේ වදාලා මෙන්න මේ කින කාම ලෝකේ තමයි යට කියලා කියන්නේ. ඊළඟට වදාරනවා මැද කියලා කිව්වේ රූප ලෝකේ, රූප ධාතු. දැන් යම් කෙනෙක් අපි හිතමු මේ කාමයන්ට අහු වෙන්නේ නැතුව, අකුසලයන්ට අහු වෙන්නේ නැතුව එයා හොඳට පළවෙනි ධානය පුරුදු කරනවා. දෙවෙනි ධානය පුරුදු කරනවා. ඊළඟට තුන්වෙනි ධානය පුරුදු කරනවා. හතරවෙනි ධානය පුරුදු කරනවා. දැන් එතකොට ඒ කෙනා පළවෙනි ධානයෙන් ගිහිල්ලා උපදිනවා බ්‍රහ්ම පාරිසජ්ජ බ්‍රහ්ම ලෝකේ. එයා උපදිනවා. ඒ ලෝකේ කල්ප එකක් ආයුෂ. ඊළඟට දෙවෙනි ධානය උපදවාගෙන එයා ගිහින් උපදිනවා ආබස්සර දෙවියන්ගේ ලෝකේ. එතකොට පින්වත්නි ආබස්සර ලෝකේ දෙවියන්ගේ ආයුෂ කල්ප 2යි. ඊළඟට තුන්වෙනි ධානය උපදවාගෙන කෙනෙක් ගිහිල්ලා උපදිනවා සුබකින් කියන දෙවියන්ගේ ලෝකේ. කල්ප ආයුෂ 4යි. ආයුෂ කල්ප 4ක්. ඊළඟට හතරවෙනි ධානය එයා උපදව ගන්නවා. ආන්නේ කෙනා ගිහිල්ලා උපදිනවා වේහප්පල කියන බ්‍රහ්ම ලෝකේ. දැන් මේ ඔක්කොම පින්වත්නි රූපාවචර බ්‍රහ්ම ලෝක. එතකොට එයා විඳින ආයුෂ කල්ප 500ක්. එහෙනම් හතරවෙනි ධානයෙන් උඩට පුදුමාකාර විදිහට ආයුෂ වැඩි. දැන් බ්‍රහ්ම පාරිසජ්ජ ලෝකේ කල්පයයි, ආබස්සර ලෝකේ කල්ප 2යි, ඊළඟට සුබකින් ලෝකේ කල්ප 4යි. හතරවෙනි ධානයට යද්දි කල්ප 500යි. අවිහ ලෝකේ කල්ප 1000යි. අතප්ප ලෝකේ කල්ප 3000යි. ඊට පස්සේ සුදස්ස ලෝකේ කල්ප 5000යි. ඔය විදියට වැඩි යනවා. ඔය ඔක්කොම රූපාවචර බ්‍රහ්ම ලෝක. එතකොට උද්දන්සෝත අකනිට්ඨගාමී ශ්‍රාවකයා ඔය බ්‍රහ්ම ලෝක පහේම අනුපිළිවෙලින් ඉපදිලා ඒ ආයුෂ තියෙනකන් වාසය කරලා අකනිට්ඨ කියන බ්‍රහ්ම ලෝකෙදි ධර්මය අවබෝධ කරලා පිරිනිවී යනවා. එතකොට බලන්න මේසා
මේ රූප ධානය නිසා උපදින රූපාවචර බ්‍රහ්ම ලෝක මැද කියනවා. දැන් බලන්න දැන් භාග්‍යතුන් වහන්සේ හැම පැත්තක්ම ආවරණය වෙන පරිදි තමයි මේ කියන්නේ මොකද්ද? උද්දං අදෝ තිරියං චාපි මජ්ජේ. පින්වත් දෝතකය උඩටත් යටටත් හරහටත් මැද මේව බලන්න ඕනේ කියනවා මනාකොට. එතකොට මොකද වෙන්නේ? භවා භවාය මා කාසිතන්නං. එතකොට මේ භවයෙන් භවයට අයිති දේනුත් භවයට අයිති නැති දේනුත් සෑම දෙයකින්ම මොකද වෙන්නේ? තණ්හාවක් ඇති වෙනවා නම් ආන්නේ තණ්හාව නැතුව ඉන්න එයාට පුළුවන්කම ලැබෙනවා කියනවා. මොනවා කෙරෙහිද මෙයාට තණ්හා වෙන්නේ? ඇහැට පේන රූප ගැන ආසයි. කනට ඇහෙන ශබ්ද ගැන මෙයාගේ හිත ඇදී යනවා. දැන් බලන්න මේ අපිට වෙන දේ තමයි මේ කියන්නේ. ඊට පස්සේ නාසයට දැනෙන සුවඳට හිත ඇදී යනවා. දිවට දැනෙන රසයට හිත ඇදිලා යනවා. ඒ වගේම කයට දැනෙන පහසට එයාගේ හිත ඇදිලා යනවා. මනසට සිතන අරමුණු වලට එයාගේ හිත ඇදිලා යනවා. ඊළඟට කාම ධාතුවේහි මේ විපාක පිණිස කර්ම සකස් වෙද්දී කාම ලෝකයේ තියෙන දේවල් වලට එයාගේ හිත ඇදිලා යනවා. ඊළඟට රූප ධාතුවේහි පුනර්භවයට අදාළ දේට එයාගේ හිත ඇදී යනවා. ඊළඟට අරූප ධාතුවේ නැවත ඉපදීමට එයාගේ හිත ඇදී යනවා. දැන් බලන්න ඒක වෙන්නේ පින්වත් ධානත් එක්ක. එතකොට එයා පළවෙනි ධානය උපදවාගෙන ඒකම වශීභාවයට පත් කරගෙන ඒකෙම ඇලී වාසය කරද්දී නොපිරිහි වාසය කරද්දී ඒකයි භාග්‍යතුන් වහන්සේ වදාරන්නේ ඒ තණ්හාව නිසා ඒ ධානය ඇලී වාසය කිරීම නිසා මේ ලෝකෙ ගිහිල්ලා උපදිනවා කියලා. ඊළඟට මේ පළවෙනි ධානය විතරක් නෙවෙයි දෙවෙනි ධානයෙන් එයා ආබස්සර ලෝකෙ උපදින්නේ දෙවෙනි ධානයේ තියෙන සැපේට. ඒ කෙනා නතු වෙනවා. ඒකට එයාගේ තැදිලා යනවා. එයාට මේ ධානවල තියෙන පංච උපාදානස්කන්ධ ස්වභාවයන් බලන් තේරෙන්නේ නැහැ. ඒක නිසා ඊට අනුරූපව එයා උපතක් කරා යනවා. ඊළඟට තුන්වෙනි ධානය ඇති කරගෙන ඒකින් හිත නිදවස් කරගන්න නැති නිසා විදර්ශනා වඩලා ඒ තුන්වෙනි ධානයේ තුල තියෙන පංච උපාදානස්කන්ධ දුක විමස ගන්න බැරි නිසා ආන්නේ කෙනා සුභකින්න ලෝකෙ උපදිනවා. ඊළඟට හතරවෙනි ධානයේ තියෙන කෙනා වේහප්පල ලෝකෙ උපදිනවා. ඊළඟට අනිකුත් බ්‍රහ්ම ලෝකවල එයා උපදිනවා. අනාගාමී ඵලයටපත් වෙද්දී ධාන සම්පූර්ණයි. එතකොට ගිහිල්ලා උපදිනවා කාමරාග පටිග දුරු වෙන නිසා අනාගාමී බඹලොව මෙයා උපදිනවා. එතකොට පින්වත්නි දැන් ඔය විදිහට උපදිද්දී ඒ හැම උපතකටම හේතු වෙන දේ තමයි එයාගේ ජීවිතය තුළ තියෙන ආසාව. පුන පුනා නැවත නැවතත් මව් කුසකට එන්න, බිත්තරයක් ඇතුලේ උපතක් කරා එන්න, තෙත් පරිසරයක උපතක් කරා එන්න, ඕපපාතික උපතක් කරා එන්න මෙයාගේ ජීවිතේ සකස් වෙනවා. එතකොට පින්වත්නි දේශනා කරනවා ආන්න ඒක නිසා කිසිම දෙයක් කෙරෙහි කිසිම තණ්හාවක් නැතුව ඉන්න කියනවා. එහෙනම් එයාට පළවෙනි ධානය ඇති වුණාම මේක විදර්ශනා වඩනවා. දෙවෙනි ධානය ඇති වුණාම මේක විදර්ශනා වඩනවා. තුන්වෙනි ධානය ඇති වුණාම මේක විදර්ශනා වඩනවා. හතරවෙනි ධානය ඇති වුණාම මේක විදර්ශනා වඩනවා. දැන් මේ විදිහට දිගට තමන් යම් සමාධි සමාපatti ආදී ඇති කර ගන්නවාද ඒ ඔක්කොම විදර්ශනා ඥාණයෙන් ඔහු බලන්න ඕනේ. එතකොට තමයි ඒ කෙනාට මේ ධාන ඉක්මවා පරිපූර්ණ වශයෙන් පංච උපාදානස්කන්ධ ධර්මය අවබෝධ කරගන්න අවස්ථාව ලැබෙන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ සෑම ලෝකෙම තිබෙන මේ කෙලෙසුන් බව හඳුන ගන්න කියනවා. එහෙනම් ඒ හැම ලෝකෙකම අපේ පිහිටීම තියෙන කෙලෙස් එක්කයි. දැන් හොඳට බලන්න දැන් සතර අපායේ වැටෙන්නේ සෝතාපන්න නොවන කෙනෙක්. එතකොට එයා ගාව තියෙන අපායගාමි රාගය.
අපායගාමි ද්වේෂය, අපායගාමි මෝහය. ඒකයි අර ලුණු කැටයක් වතුර වීදුරකට වැටුනහම පෘථග්ජන ජීවිතේ වතුර වීදුරුව වගේ. එතකොට මේ පොඩි ලුණු කැටයක් දාපු ගමන් අර වතුර වීදුරු ලුණු රහට හැරෙනවා. ආන්නේ වගේ මේ කෙලෙසුන් දුරු නොකරන හිත පටු වෙච්ච කෙනාට පොඩි පාපයක් ඇති සතර පාය වැටෙන්න. එතකොට මේ කෙලෙස් නිසා අපායගාමී වෙනවා. දැන් හොඳට බලන්න ජීවිතේ දැන් කෙනෙකුගේ අතින් මේ හිතමු ඔන්න කෙනෙක්ගේ අතින් සතෙක් මැරලා තියෙනවා. ඔන්න කාගේ හරි දෙයක් කඩා වඩාගෙන සොරකම් කරලා තියෙනවා. ඊළඟට අනාචාරي හැසිරලා තියෙනවා. දැන් ඒ කෙනාට මේක දුරු කරගන්න බැරි නම් ධර්මයේ සිහි කරලා සීලයට පැමිණිලා ඒ දුෂ්කාය දුෂ්චරිතය කෙරෙහි වචී දුෂ්චරිතය කෙරෙහි මනෝ දුෂ්චරිතය කෙරෙහි එයාට මේ ආදීනව සලකලය බැහැර කරලා මම දැන් මේ දුෂ්චරිත බැහැර කරලා ඉන්න කෙනෙක් කියලා හිත හදාගන්න බැරි නම් ආන්න මොකද වෙන්නේ? කෙලෙසුන් නිසාම නරක උපතක් කරා යන්න සිද්ධ වෙනවා. දැන් බලන්න පින්නත් ආශ්චර්යයි අපගේ අඟුලිමාල මහරහතන් වහන්සේ. ඒ මහරහතන් වහන්සේට පුළුවන්කම තිබුණා අඟුලිමාල අවදියේදීම බුදුරජාණන් වහන්සේ අඟුලිමාල ඔබ නවතින්න තථාගතයන් වහන්සේ නැවතිලා ඉන්නේ කියලා කියනකොට අපායගාමී පව් ඔක්කොම සැනකින් අත්හරින්න පුළුවන් වුණානේ. කිසිම කෙනෙකුට නපුරක් කරන්නේ නැති හිතක් ඉපදුනානේ. ඇඟිලි මාලේ ගලෝලා ප්‍රපාතයට විසික් කරානේ. ඒ මිනිස්සු ඝාතනය කරපු ඇඟිලි කපාගත්තු අර කඩුවත් ප්‍රපාතයට විසික් කරායි කාටවත් ගන්නවේ තමන් ගන්නෙත් නෑ. ආයි කිසි කෙනෙකුට ගන්නත් බැරි වෙන්න තමයි මේ ඇඟිලි මාලයත් කඩුවත් විසික් කළේ. දැන් බලන්නේ බුදුරජාණන් වහන්සේ අභිමුව සෝවාන් ඵලයටපත් වුණා. ඊට නොබෝ කලකින් අරහත්ත්වේ සාක්ෂාත් කළා. දැන් බලන්න කෙලෙස් හැදෙන තැන් ඔක්කොම වනසලා දාලා හරියට විස භාජනයක් වනසලා දානවා වගේ. දැන් අදිමුත්ත මහරහතන් වහන්සේ වදාළේ මේ මරණය කියන එක මට සනීප වෙච්ච ලෙඩක්. විස භාජනයක් බිඳලා දානවා වගේ මම මේ මරණය සුණු විසුණු කළේ. සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාළේ මට ජීවත් වෙන්න අමුතු ආසාවක් නැහැ. මට මරණය ගැන අමුතු ආසාවක් නැහැ. මාසේ පඩිය ගන්න කෙනෙක් ඒ පඩිය බලාගෙන ඉන්නවා වගේ පිරිනිවන් පාන්නයි දැන් කල් බලාගෙන සිටින්නේ කියලා භාග්‍යතුන් වහන්සේගේ අග්‍ර ශ්‍රාවකෝ අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාළේ. එතකොට බලන්න ඒ රහතන් වහන්සේලා කිසිම දෙයක් කෙරෙහි තණ්හාවෙන් ගැනීමක් නැහැ. දැන් සමහර ශ්‍රාවකෙක් දැන් ගෝධික භික්ෂුවගේ ගත්තොත් අරහත්ත්වේ Tamanට අත්දැකලා මිනිස් ලෝකේ වාසය කරන්න අපිනක් තිබුණේ. දැන් ගෝධික ස්වාමීන් වහන්සේ වනාන්තරේ භාවනා කළා. භාවනා කරද්දී පින්වත්නි මේ සම්මාදිට්ඨිය ඇති නොවි ලෞකික සම්මාදිට්ඨියෙන් උපදින ලෞකික සමාධියක් ඇති වුණා. තාම ලෝකෝත්තර සම්මාදිට්ඨිය ඉපදිලා නැහැ. හැබැයි පින්පව් විශ්වාස කරන, කර්මඵල විශ්වාස කරන, මව්පියන් විශ්වාස කරන, කෙලෙහි ගුණ සේ කරගන්න පුළුවන් සත්පුරුෂ හිතකින් ලෞකික සමාධියක් උපදව ගත්තා. හැබැයි පොඩි දෙයක් වුණ ගමන් අර ලෞකික සමාධිය පිරිහිලා ගියා. දැන් ගෝධික ස්වාමීන් වහන්සේ දක්ෂ වුණා ඒ ලෞකික සමාධිය පිරිහුණාට ආයි වතාවක් ඒ සමාධිය එතෙන්ටම යන්න උන්වහන්සේ දක්ෂ වුණා. ආයි දෙවනි වතාවටත් ලෞකික සමාධිය හදාගත්තා. ඔන් ආයිත් මොකක් හරි වෙලා එක් දෙයක් වෙලා අර ලෞකික සමාධිය ආයි නැති වෙනවා. දැන් මේ බුද්ධ කාලයේ අයගේ පින්වන්ත ස්වභාවය. දැන් අද කාලේ සමාධියක් ඇති කරගන්නත් අමාරුයි. ආයි නැති වුණොත් එහෙම ආයි හදාගන්න එක හොඳටම අමාරුයි. කරගන්න බෑ කෙනෙකුට. ජීවිතේම සමහර විට මතකයක් විතරයි අනේ අසවල් දවසේ හරි සනීපෙන් මම භාවනා කළානේ කියලා අතීත මතකයක් විතරයි.
දැන් හැබැයි ගෝධික ස්වාමීන් වහන්සේ පළවෙනි වතාවට ලෞකික සමාධිය ඇති කරගත්ත ඒක පිරිහුණා. දෙවෙනි වතාවෙත් ඇති කරගත්තා. ආයි ඒකත් නැති වුණා. තුන්වෙනි වතාවෙත් හදාගත්තා. ඒකත් නැති වුණා. හතරවෙනි වතාවෙත් ඔන්න හදාගත්තා. ඒකත් නැති වුණා. ඒක ආයි පස්වෙනි වතාවටත් හදාගත්තා. ඒකත් නැති වුණා. හයවෙනි වතාවෙත් හදාගත්තා. ඊට පස්සේ හත්වෙනි වතාවෙත් ඔන්න හදාගත්තා. දැන් සමත විදර්ශනා දෙකම වඩනවා. දැන් සමතය සමාධිය ධානා ස්වභාවයේ මේ ඇති වෙනවා මේ නැති වෙනවා. පුදුම වැඩේ කියන්නේ මේ ගෝධික ස්වාමීන් වහන්සේ කල්පනා කළා මම මේ හත්වෙනි වතාවටත් අමාරුවෙන් ඇති කරගත්ත සමාධිය නැති වෙන්න කලින් මම ජීවිතේ නැති කර ගන්නවා. දැන් බලන්න කෙලෙසුන් චිත්ත වෙලා කෙලෙස් පීඩාව හොඳටම ඇවිල්ලා නෙක්ඛම්ම දෝමනස්සේ ඉහළටම ඇවිල්ලා මට නම් මේ කෙලෙස් එක ජීවත් වෙලා වැඩක් නැහැ කියන තැනට ඇවිල්ලා එතකොට මේ සමාධිය ඇතුව මරණයට මංපත් වෙනවා කියලා තමයි අර ලෞකික සමාධිය පිරෙහෙන්නේ නැතිව තියෙද්දීම බෙල්ල කපා ගන්න ජීවිතේ නැති කර ගන්න කල්පනා කළේ. පින්නති පුදුම වැඩේ කියන්නේ බෙල්ල කපා ගන්න අතරේ දැන් හිතන්න කෙනෙකුට මේ තමන්ම මේක තනියෙන් කර ගන්නවා කියද්දි කොච්චර කෙලෙසුන් එපා වීමක්ද කියලා. එතකොට කෙලෙසුන් පීඩාවට පත්වලා කෙලෙස් සහිත ජීවිතේට මේ නිന്ദා වේවා. ජීවත් වීමට වඩා මරණය උතුම්ය මට. අපේ මහබෝසතාණන් වහන්සේත් මාරයා ඉදිරියේ එහෙම කියා හිටියා. එතකොට කෙලෙසුන් තිත්ත වෙලා වෙනකොට මේ රාග ద్వේෂ මෝහ මදමාන ආදී කෙලෙස් තිත්ත වෙලා දැන් ගෝධික ස්වාමීන් වහන්සේ බෙල්ල කපා ගන්නකොට ඒ අතර වාරේ උන්වහන්සේට ධම්මැස පහළ වුණා. ධම්මැස පහළ වෙලා ලෞකික සමාධිය ලෝකෝත්තර සම්මා සමාධිය බවට පත් වුණා. පත් වෙලා බෙල්ල කැපෙන අතරේම උන්වහන්සේ අරහත්ත්වයට පත් වුණා. ඒම් පිරිනුවන් පෑවා. දැන් බලන්න තණ්හා සැඩ ගඟ තමන් හිතුවෙත් නැති වෙලාවක තමයි වියලිලාගේ මෙතරින් එතරට ගිය තමන් නොහිතපු වෙලාවක. දැන් සප්පදාස මහරහතන් වහන්සේ කතාවෙත් ඔය වගේ කාශ්‍යප බුද්ධ කාලේ භික්ෂූන් දෙනමක් හිටියා. දැන් එක ස්වාමීන් වහන්සේ නමකට මේ ගෙදර යන්න හිතුණා. මට නම් මේක කරන්න බෑ හරි අමාරුයි කියලා. ඊට පස්සේ මේ අනිත් ස්වාමීන් වහන්සේට ඇවිල්ලා කිව්වා නේ ඇවැත්නි මෙහෙමයි මට නම් දැන් මේ පැවිද්ද මේ සුවසේ ගෙවෙන්නේ නැහැ. බොහොම අමාරුයි මේ කෙලෙස් ආවට පස්සේ කෙලෙස් එක්ක ඔට්ටු අල්ලලා මට දැන් අමාරුයි. මම ගෙදර යනවා කිව්වා. ඊට පස්සේ අර මේ අනිත් ස්වාමීන් වහන්සේ කෝ නෑ ඇවැත්නි එහෙම කරන්න එපා. අපි කුසල් වඩමු. මේක කරන්න පුළුවන්. අපි වීරිය කරමු අකුසලයේ අත්හරිමු. මේ කෙලෙස් කියන ඒවා නිත්‍යව නෙවෙයි. ඕම කියලා කරුණු කිව්වා. කියද්දී අර ස්වාමීන් වහන්සේගේ තිබ්බ අරතිය නැති වෙලා සිය පිහිටියා. ඊට පස්සේ දැන් මේ දෙනම වහන්සේලා හිතවත් ආයි දවසක මුණ ගැහුණාම අර ගෙදර යන්න හිතුණු ස්වාමීන් වහන්සේ කිව්වා ඇවැත්නි මට ගෙදර යන්න හිතුණා මම කල්පනා කළා මගේ තියෙන ඔක්කොම මේ හොඳ සිවුරු පිරිකර ඔක්කොම ඔබ වහන්සේට දීලා යන්න. මං එදා එහෙම හිතාගෙන තමයි ඔබ වහන්සේට කිව්වේ. දැන් මෙයාට එහෙම කියද්දි පිරිකර වලට ලෝභකමක් ආවා. දැන් එදා පැවිද්දේ හිත ඇලෙන කරුණු කියපු කෙනාම මෙන්න දැන් ආයෙත් කිනු නෑ ඉතින් ගෙදර ගිහිල්ලත් කරන්න පුළුවන්. ගෙදර ගිහිල්ලත් කරන අය ඉන්නවනේ ඉතින් පන්සිල් රැකගෙන විවාහ ජීවිතයක් ගත කරගෙන දරුමලු ලැබමින් ධාර්මිකව ජීවත් වෙන ගමන් ඩම්පින් කරන අයත් ඔය ඉන්නේ කියලා අර ගෙදර යන්න ඉතිච්ච භික්ෂුවට කිව්වා. එතකොට අර භික්ෂුවට ආයෙත් කාම විතරක උපදින්න ගත්තා. නමුත් ඒ භික්ෂුව දැන් බොහෝම දුකසේ අර හිතේ තිබුණ සංසිඳුණු ගතිය දුරුණාර කියපු කතාවට දැන් හිත ඇවිස්සුණා. දැන් මේ භික්ෂු පාඩුවේ කුටියට ගින් දැන් ගොඩාක් කොට්ටු වෙනවා තමන්ගේ හිත দমনය කරගන්න. කොහොම හරි හිත দমনය කරගෙන ඒ ස්වාමීන් වහන්සේ සසරෙන් නිදහස් වුණා. හැබැයි මේ ගෙදර යන්න කරුණු කියපු භික්ෂුව සසරේ ආවා. ගෞතම බුද්ධ ශාසනය වෙනකම් ආවා. දැන් තමන්ගේම පැවිදි සහෝදරයාට ගිහි ගෙදරට ඇල්ම ඇති වෙන කරුණු කියන්න ගිහිල්ලා දැන් මෙයා පැවිදි වුණාට පස්සේ කර්ම විපාකය ආවා. දැන් ගිහි ගෙදරට හිත ඇලෙන කරුණු කියලා අර භික්ෂුවගේ හිතේ තිබිච්ච සංසිඳීම නැති කළාද මෙයාටත් සංසිඳෙන්නේ නැහැ හිත. දවසක් භාවනා කළා සමාධි මාත්‍රයක් නැහැ. නීවරණ වලමයි හිත වැඩ කරන්නේ.
සතියක් භාවනා කළා, මාසයක් භාවනා කළා, අවුරුද්දක් භාවනා කළා, කිසි සහනයක් නැහැ. නීවරණමයි එන්නේ. ඊළඟට අවුරුදු 5ක් භාවනා කළා, 10ක් භාවනා කළා. මේක පුදුම වීරියක්. දැන් අද කාලේ නම් මේ මාසයක් විතර කරලා අතහැරලා දානවා. සමහර කෙනෙක් නම් එකපාරින්ම අතහරිනවා. අපෝ මේක කරන්න බැරි එකක් කියලා. එච්චර ලාමකයි. නමුත් බුද්ධ කාලේ දැන් කාශ්‍යප බුද්ධ කාලේ මේ ස්වාමීන් වහන්සේත් කුසල් වැඩුවනේ. නමුත් අර කර්ම විපාකේ හරස් වුණා. ඊට පස්සේ අවුරුදු 10ක් 15ක් 20ක් භාවනා කළා ඒත් සමාධි මාත්‍රයක් නැහැ. අවුරුදු 24ක් භාවනා කළා ඒත් සමාධියක් නැහැ. අවුරුදු 25ක් භාවනා කළා ඒත් සමාධියක් නැහැ. අවුරුදු 25ක් ගෙවිලා යද්දී ඕන්න හිත සංසිඳුණා. දැන් බලන්න අපිට හොයාගන්න බෑ මේකේ හිත සංසිඳී යන වෙලාව. තණ්හා සැඩගඟ වේලවල දාන්න පුළුවන් මට්ටමට මේ හිත සංසිඳන වෙලාවක් එනවා. එතකම් පින්වත්නි අපි පින්පව් විශ්වාස කරගෙන කුසල අකුසල් තේරුම් අරගනිමින් ස්කන්ධ ධාතු ආයතන ආදී විදර්ශනා වඩමින් සමත භාවනා කරමින් වාසය කරන්න ඕනේ. ඊට පස්සේ කල්පනා කළා මට නම් මේ දැන් එපා වෙලා තියෙන්නේ. මේ හිත দমনය වෙන්නේ මේ හිත මේචල් කරගන්න හරි අමාරුයි. මට නම් මේ කෙලෙස් එක ජීවත් වෙලා වැඩක් නැහැ කියලා දැන් හිතේ තියෙනවා. ඔන්න ස්වාමීන් වහන්සේලා වගේ කලගෙඩියක් වහලා කැලේ පැත්තට අරයි යනවා. එතකොට මේ ස්වාමීන් වහන්සේ ඇහුවා "ඇවැත්ති මොකද්ද ඔය අරයි යන්නේ?" "අනේ ඇවැත්ති මේ කුටියක් ඇතුලේ සර්පෙක් හිටියානේ, නාගයෙක් හිටියානේ. අපි මේ කැලේට අතහරින්න යන ගමන්." ඊට පස්සේ මේ ස්වාමීන් වහන්සේ දැන් අපවත් වෙනවනේ බලන් ඉන්න දැන් කෙලෙස් පීඩාව වෙවිලා. උන්වහන්සේ කියන "ඇවැත්ති මේ ඔබ වහන්සේලා මහන්සි වෙන්න ඕනේ නැහැ. ඔය මේ සර්පයව දෙන්න මම කැලේ පැත්තට යනවනේ මං ගිහින් දාන්නම්" කිව්වා. දැන් ඉතින් අර ස්වාමීන් වහන්සේලා මේ කට බැඳපු කලේ රෙදිකඩකින් කට බැඳලා තිබ්බේ. මේ කලේ මේ ස්වාමීන් වහන්සේට දුන්නා. දැන් මේ ස්වාමීන් වහන්සේ කැලේට මේ කලේ අරගෙන ගිහිල්ලා වටපිට බලලා අර රෙදිකඩ ගලවලා දාලා කලේ ඇතුළට අත දැම්මා. මේ කලේ ඇතුළේ ඉන්න නාගයා දෂ්ට කරයි කියලා. දෂ්ට කරන්නේ ඊට පස්සේ කලේ හෙල්ලුවා. නෑ. දෂ්ට කරන්නේ. ඊට පෙන ගොබේට අත තියලා තද කළා. ඒ දෂ්ට කරන්නේ නෑ. ඊට තවත් එපා වුණා. මැරෙන්න හැදුවට මේක ඒක හරියන්නේත් නෑ කියලා මේ ගැරන්ඩියද්ද කොහෙද කියලා කැලේට විසික් කරලා ආවා. ඊට පස්සේ ඇවිල්ලා සංඝ පිරිස අතරේ කිව්වා "ඒ ආවුමුතුන්ලා අල්ලගෙන ඉදින් ගැරන්ඩියෙක්. ඒක මට දෂ්ට කරේ නෑ නේ" කිව්වා. තමන්ගෙම කටින් කියුණා ඒක. නෑවෙත්නි ඒස් නයෙක් තමයි. ඔබ වහන්සේට දෂ්ට කරේ නැත්නම් හරි පුදුම සිද්ධියන්නේ අපි ඔක භාග්‍යතුන් වහන්සේට කියමු කිව්වා. ඊට පස්සේ භාග්‍යතුන් වහන්සේ වදාළ "මහණෙනි ඒ නාගයා වෙලා හිටියේ කලින් ජීවිතේ මෙයාගේ 16ක්. ඒකයි කිව්වා පෙන ගොබේ තද කරද්දි දෂ්ට කරේ නැත්තේ ඒ 16 වූ නාගයා මේ භික්ෂුව අඳුනගත්තා මේ මගේ ස්වාමියා ඉන්නේ. මේ ස්වාමියාට හානියක් කරන්න හොඳ නැහැ කියලා මේ භික්ෂුව කලේ හොල්ලද්දිත් පෙන ගොබේට අත තියලා තද කරද්දිත් දෂ්ට කරේ නැත්තේ ඒකයි කිව්වා. දැන් බලන්න හරි පුදුම සිද්ධි. දැන් මේ භික්ෂුවට තවත් දැන් ජීවිතේ එපා වෙලා. දැන් මේ තණ්හාව, රාග, ద్వේෂ, මෝහ ආදී කෙලෙස් මේ ආශ්‍රව වලින් හොඳටම ජීවිතේ තිත්ත වෙලා හිටියේ. එතකොට කල්පනා කළා මට මේ ජීවිතේ වැඩක් නැහැ. මේ කෙලෙස් එක්ක ජීවත් වෙනවට වැඩිය හොඳයි අපවත් වෙන එක කියලා ඔන්න වනාන්තරයට ගියා දැලිපිහිය තරම්. පුදුම වැඩේ කියන්නේ දැලිපිහිය බෙල්ලට තියෙනකොටම යෝනිසෝ මනසිකාරය වැඩ කළා. ආශ්‍රව ඡය වෙන මට්ටමට සමාධියේ හිත පිහිටියා. ඊට පස්සේ දැලිපිහිය පැත්තකින් තියලා භාවනා කළා. උතුම් අරහත්ත්වයටපත් වුණා. අවුරුදු 25ක් සංසුදුන් නැති හිත 25 වෙනි අවුරුද්දේ අර කර්මයෙන් හැදිච්ච දුක් විපාක අවසන් වෙලා තණ්හාව නම් වූ සැඩ ගඟ වේලවල දාන්න අවස්ථාව ආවා. බුදුරජාණන් වහන්සේ දෝතකටත් වදාළේ ආන්නේ තණ්හා සැඩ ගඟ වේලවල දාන්න කිව්වා. බුදුරජාණන් වහන්සේ වදාලා එහෙම කරලා කිසිම දෙයක් කෙරෙහි කිසිම තණ්හාවක් නැති සිතින් වාසය කරන්න කියලා දෝතකට භාගතුන් වහන්සේ වදාළේ. පින්වත් මේ විදියට දෝතකට කියද්දී දෝතක උතුම් අරහත්ත්වයටපත් වුණා. දෝතකගේ ශිෂ්‍ය වූ දහසක් පිරිස උතුම් අරහත්ත්වයටපත් වුණා. ඉතින් මේ දෝතක සූත්‍රයත් අහලා 1001 දෙනෙක්
දෝතක කියන ගුරුවරයාත් ඒ ගෝලයෝ 19ත් උතුම් අරහත්ත්වයට පත් වුණා. ඉතින් ඒ වගේ පරම ගම්බීර සූත්‍ර දේශනා තමයි අපි මේ ඉගෙන ගනිමින් සිටින්නේ. ඉතින් අපටත් ඒ දෝතක මහරහතන් වහන්සේ 80 මහා ශ්‍රාවකයන් වහන්සේලා අතර වැඩ සිටි ඒ දෝතක මහරහතන් වහන්සේ අමා නිවනක් අවබෝධ කළාද? අපට දේ අමා නිවන අවබෝධ කරගන්න වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. අද දවසේ දහම් ප්‍රදීප වැඩසටහන සඳහා දායකත්වයේ දක්වන්නේ බෝයගම පදිංචි රංජිත් මංචනායක මහත්මයා, ධනංජය මංචනායක මහත්මයා ඇතුළු පවුලේ පින්වතුන් විසින් මේ විදියට රැස් කරපු දාර පින අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. මිය පරලොව ගිය ආදරණීය දෙමව්පිය දෙපළට පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ රැස් කරපු දාර පින අපි මුලින්ම දෙවියන්ට අනුමෝදන් කරමු. සක් දෙවිඳුන්, සතරවරම් දෙවිවරුන්, සෙන්පති දේවරුන් ප්‍රදාන අල්පේ ශාක්‍ය මහේ ශාක්‍ය සියලු දෙවියෝ මේ පින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ දිව්‍ය අසීසුරු වැඩි දියුණු කරගෙන දෙවියෝ සැපවත් වෙත්වා. චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමින් වහන්සේ මේ පින අනුමෝදන් වෙත්වා. ගුරු දේවයන් වහන්සේ මේ පුණ්‍යානුභාව බලයෙන් නිදුක් වෙත්වා, නිරෝග වෙත්වා, සුවපත් වෙත්වා, දීර්ඝායුෂ ශ්‍රී සම්පත් ලබත්වා. ගෞතම බුදු සසුන් බබළුමින් චිරාත් කල් ආයු ලැබමින් ගෞතම බුදු සසුනේම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළ මේ පින පින්වත් රංජිත් මංචනායක මහත්මයාත්, ධනංජය මංචනායක මහත්මයාත් නමින් මිය පරලොව ගිය ආදරණීය දෙමව්පියන්ට මේ පින අනුමෝදන් වෙත්වා. ඒ වගේම බාලසූරිය මෑණියන්ට, පොතුහැර පදිංචිව සිට මිය ගිය වසන්ත සමරනායක මහත්මයාට මේ පින් අනුමෝදන් වෙත්වා. මේ පින්වතුන් නමින් අනන්ත සසර පුරාවටත් මේ ජීවිතයේ තුලත් මිය ගිය සියලු ඥාතීන් අනුමෝදන් වෙලා සැපයෙන් සැපයටපත් වෙත්වා. සාපිපාසාදී දුක් ගිනි වෙත්නම් ඒ සියලු දුකින් අත මිදෙත්වා. පරලොව සැපයටපත් වෙත්වා. සංසාර දුකින් අත මිදෙත්වා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළ මේ පින පින්වත් ධනංජය මංචනායක මහත්මයාටත්, රංජිත් මංචනායක මහත්මයාටත්, ඒ පවුලේ සෑම සියලු දෙනාටමත් මේ පින අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙනාටත්, පවුලේ සෑම සියලු දෙනාටමත් මේ පින් අනුමෝදන් වීමෙන් නිදුක් නිරෝගී සුවපත් භාවය තිරජීවනයේ සැලසේවා. කරන කියන ධාර්මික රැකී ආරක්ෂා කටයුතු, දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. සියලු දෙනාටම ගෞතම බුද්ධ ශාසනයේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළ මේ පින බෝයගම පදිංචිව සිට මිය පරලොව ගිය පොඩි අප්පුහාමි මංචනායක පියාණන්ටත්, කරුණා මංචනායක මෑණියන්ටත්, කෝට්ටපොළ පදිංචිව සිට මිය ගිය රන්බණ්ඩා පියාණන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ අයගේ පරලොව ජීවිතේ සැපවත් වෙත්වා, සුවපත් වෙත්වා, අමා මහ නිවනින් සැනසෙත්වා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළ මේ පින මහමෙවුනා වාසී සියලු පින්වත් ස්වාමීන් වහන්සේලාටත්, ගෞතම සසුනේ පිළිවෙත් පුරන උතුම් සංගරුවනටත් අනුමෝදන් වෙත්වා. අනගාരികා මෑණියන් වහන්සේලාටත්, අනගාരിക දූපුතුන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටත්, ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික සියලු පින්වතුන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. සියලු දෙනාටම ගෞතම බුද්ධ ශාසනයේ නිදුක් නිරෝගීව සුවසේ උතුම් ධර්ම අවබෝධය ලබන්න
වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. සියලු දෙනාට තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්මදේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.